දිසාමුණේ ඇවිල්ලා ඉන්නේ නෑ. දිසාමුණේ කොහෙද මේ? ඉරාෙන් නාන්න නෝ යන්න. කට තියන් නෑනේ. මේ කියන්නේ ඇහුණද? කියන්නේ ඇහුණද? දිනෝ යකෝ ෆෝන් එක බලන්න. මේ නෝ ෆෝන් එක දෙන්නේ නෑ ගයිස්, මට වීඩියෝ එක කරගන්න. හලෝ. ආ ව්ලොග් එකට හායි කියන්න. කරන්නේ ව්ලොග් එක. ලැජ්ජා එපා නෑ බස් එක ළඟ ඉන්න පොඩ ඔයා ගන්නවා. ගයිස් අපි ඉසුරුමුණියට යන ගමන් ඉන්නේ. මෙක්කද ඉසුරුමුණිය? අච්චරට හාරගන්න යන්. අල්ලන්න ෆොටෝ ගහන ගැසීමක් පහන. ඔව් මේක ඇතුලේ ෆොටෝ ගහන තහනම්ද? අපි ගහමු ෆොටෝ එක නේද ගයිස්? අපි හොරාට ෆොටෝ ගහන්න යන්නේ. අපි යමු. ඒ කවුද ගයිස්? ඩවුන් පොල් මේ අයියාගේ ෆෝන් එකේ කැමරාව කොල්ටීලු. මේ බලන්න අයියේ කැමරාව කොල්ටීනේ. කැමරාව කොල්ටීලු මේ. ඇහැ කියන. ඊ අපි බලමු මේකෙන් සූම් කරලා. මේ කැමරාව කොල්ටි නෑ හොඳේ. අපි දැන් අර මේක හදමු චුටි ෆොටෝ එක. අපි අස්ස බලන්න නෑ, මේ ඇතුළ බලන්න. වීඩියෝ කරන දිග කවුද බලන්නේ? අපි ගයිස් හොරාට වීඩියෝ කරන්න හොරාට හැංගෙන්න ඔයගොල්ලෝ. ඉස්සරහ මේ අවසර නැතුව වීඩියෝ කරන්න තහනම්. අපිට අවසර තියෙනවනේ. සාදු සාදු වන්දනා අපේ බුදුන් අපි වඳින්න යනවා. බුදු සමු. ඉසුරුමුණිය පින්වල අයින් කරලා. මේ එතකොට මේ අපිට පූසියාලු කම නෑ. ගයිස් අපිට පූසියාලු කමුණා. ඒ මේක ඇතුළට ඇතුල් වෙලා යමු ගයිස්. මේ වීඩියෝ කරන්න හොඳද දන්නේ නෑ. කොටස් කොටස් දාන්න. ගයිස් අපි උඩ යන්න යන්නේ. උඩ යන්න ඔන්න දැන් පියාඹන්න හදන්නේ. මේ අපේ අයියා තමයි කියන්නේ. වැරදුනොත් ඉතින් ඌට අල්ලන් ගහමු අපි. සිය දත්ත සිය දත්ත. ඒ මේ වැඩ්ඩෙක් යනවා. එයා දන්නවලු හොඳේ සියල්ල දත්ලු. අපි ගිහලා බලමු. මේ හැමතැනම අවසර නැතුව ඡායාරූප ගන්න බැහැ කියලා. අවසර නැතිව අපි යන්නේ නේ. නැත්. ඔන්න ප්‍රශ්න. ගැම්මට යන්නේ. හරියට හරි. මෙතන චුට්ටයි. මේ කොල්ල? පොඩ්ඩක් ඉන්න අම්මා එනකම්. මං හිතුවේ බොරුවට දන්නවයි කිව්වයි කියලා. හොර දන්නවා. 10ක් දාමුනේ. මං ඉතින් උඩටම නගිමු. කොයි උඩට නගින්න තියෙනවා අපිට. අපි යමු උඩට. අනේ යන්න බෑ. එබෙන්න එපා කොහෙටවත්. ගායිස්. අර මේ සඳහිරු සෑය. සඳහිරු සෑය. ගයිස් යන සඳහිරු සෑය. ඔව්. කෝ චෛත්‍ය? ටිකක් පස්සේ පේනවා බලන්න. කපුවක් ගහනවා මොනවද? මං අපේ අත්තා මම බලන්නේ නෑනේ. අටම ස්ථානයේ වැඳලා ගිහිල්ලා තියෙන මේ අයියා මේ බලන්න මේ සොළොස්ම ස්ථානයේ වැඳලා ඉන්නේ. මේ සියල්ල දත් කෙනෙක්. ඔබ මට කියලා කන්නට. පුළුවන් නෑ. එහා පැත්තෙන් බහින්න. මේක චුට්ටක් ගන්න. අනේ මේක අපි යාපනයේ වොක් සීරීස් එකක් කියන්නේ. දැන් අනුරාධපුරේ මේක ඉසුරුමුණිය ගිය හැටි, තිරුවන්වැලි සෑයට ගිය හැටි වෙන වෙනම වැටේ. එහෙනම් ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි චෛත්‍ය උඩට ආවා. අර තියෙන දිශා. කොළ දාන්න බලන්න. කැඩිලා. හලෝ නරිදු. මේ ගයිස් අපේ නවිදු මුට අපි ආදරයට කියන්නේ නරි කියලා. විදු කියලාත් කියනවා. පේන්නේ. අපි පල්ලෙහාට බලමු. මේ ගැම්මට ෆොටෝ ගහනවා හැමතැනම. කොනා වගේ යන යන තැන ෆොටෝ ගහනවා. අති විශිෂ්ට ෆොටෝග්‍රැෆර් කෙනෙක්. පප්පර පප්ප පප්ප පප්ප. ඉතින් උඹ දන්නවද ඇතුලෙන් ගන්න. මේ යාළුවනේ අපි චෛත්‍ය බලන්න වඳින්න ඇවිල්ලා තියෙන්නේ. සා සා සා. මේ ඇයි මට ප්‍රශ්නයක් තියෙනවා අහනවා වගේ. මං වඳින්න තව ෆොටෝ ගහන්නද? මල්ලේ ෆොටෝ එකක් ගන්නවා කට වහගෙන. මල්ලේ ෆොටෝ එකක් ගන්නවා කට වහගෙන. හරි අපි ගයිස් මූ වටේ යන්න නැතුව පිටින් යන්න හදනවා. අපි වටේ ගිහිල්ලා යන්. වටේ යන් ස්පීඩ් කරලා නෑ මේ මගේ මේ කට හද වේගය තමයි. ඉතින් අපි වේගෙන් යනවා, වේගෙන් යනවා, වේගෙන් යනවා. මේ අයියා ෆොටෝ බලනවා. මේ අයියාගේ ෆොටෝ. ෆොටෝ ගහලා අවුරුදු 500ක විතර පරපුරක් තියෙන පොරක් තමයි මේ. ගයිස් අපිට ගුහාවක් හම්බුණා. අපි මේක ඇතුලේ හැංගෙමු. අපි මේක ඇතුලේ හැංගෙමු. අපි කට්ටිය. මේ ඉන්නේ මුගේ අයියා. මුගේ අයියා තමයි අර ඉන්නේ. ඔව් අයින් වෙන්න. අයින් වෙන්න. අන්න ඔය තමයි මුගේ අයියා. මං නෑ අයියා ෆොටෝ ගැහුවා. අයියා ඒක දැක්කා. අපි ගිහිල්ලා ආවා. අපි දැන් අවුට් වෙන්න යන්නේ. නෑ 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 එළියට යන්න යන්නේ. මං මුල අයියා ෆොටෝ ගහනවා අයියා දැක්කා. ඊට පස්සේ අයියා මෙහෙම කරන් හිටියා. දැන් බැන්නා. එන සීන් එක මුට වයින්නවා දැන් අයියා. මට නම් මූට වයින් මූට ගහලා කියලා කිව්වා මට. නෑ නෑ එහෙම නම් කිව්වේ නෑ ගයිස් හොඳ. කො අලුත් කැම් එක කොල් තියෙන්නේ? අම්මෝ අලුත් කැම් එක හදාගෙන මූ. යකෝ අලුත් කැමරා ඇප් එක ගෝණක් කතා කරන්නේ. පොකුණන්නේ. අන පොකුණක් රන් රන් පැනලා නාපිය නවිදු. පැනලා නාපිය. හරි එහෙනම් අපි එළියට යන්නයි යන්නේ. අපි බස් එකට යමු. එහෙනම් ඉතින් ඉතින් මුනියත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ගුඩ් බයි. අපි ඊළඟට කොහේ යමු මේ රුවන්වැලි සෑයට යන්. කොහේ හරි යන්නේ බ්ලොග් චැනල් එකේ. නැද්ද බං? ඔව් කියපන්. ඔව් බං, ඔව් බං. ආයෙමත් දවසක. එහෙනම් ගුඩ් බයි. Good bye. Good bye. Good bye. අර මං.